ලෝකයේ මේ වෙලාවේ තියෙන මේ අර්බුදය ලෝභය නිසා උපන් එකක්. එකට එක කිරීම නිසා උපන් එකක්. මහන් තත්ත්වකම හින්දා, මාන්න හින්දා, උඩඟුකම නිසා උපන් එකක්. පළිගැනීම වෛරය නිසා උපන් එකක්. ඒතර ඔය කියන අකුසල් කන්දරාව නිසා උපන්නා වූ මේ ලෝක අර්බුදය කුසලයෙන් සංසිඳවන්න පුළුවන්. කුසලයෙන් මැඩ පවත්වන්න පුළුවන්. මොනවද කුසල් කියලා කියන්නේ? කුසල් කියලා කියන්නේ මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව, අවංකභාවය, ඉවසීම, එකිනෙකාට ගරු කිරීම, නිහතමානිකම, ඔය වගේ දේවල් කුසල් ගණයට අයිති වෙනවා. අකුසලයට එරෙහිව කුසලයෙන් පෝෂණය වෙමු. කුසල් වඩමු. කුසලයෙන් ලෝකේ දිනමු. කුසල් තුලින්ම අපි ලෝකේ ජයගනිමු. කුසලය ලෝකේ පුරා පතුරවන්නට ශක්තියක් වේවා..